අද වෙද්දි ගොඩක් දෙනෙක් ස්මාර්ට්ෆෝන් යූස් කරනවා. ඉතින් අද වෙනකොට අපිට ස්මාර්ට්ෆෝන් එකක් නැතුවම බැරි වෙලා තමයි තියෙන්නේ. ඉතින් ඊමේල් එකක් යවන්න, අන්තර්ජාලය මොන හරි අපි සර්ච් කරන්න, ඒ වගේම ඔන්ලයින් ක්ලාස් කරන්න මේ වගේ දේවල් වලට අපි ස්මාර්ට්ෆෝන් මේ දවස්වල යූස් කරනවා. අද වීඩියෝ එකේදී මම කතා කරන්නේ රුපියල් 20000ට අඩුවෙන් ඔයගොල්ලන්ට ගන්න පුළුවන් ස්මාර්ට්ෆෝන්ස් මොනවද කියන එක ගැන. රුපියල් 20000ට අඩුවෙන් ගන්න පුළුවන් ස්මාර්ට්ෆෝන්ස් ගැන කතා කරනකොට මේවා බජට් රේන්ජ් එකේ ස්මාර්ට්ෆෝන්ස් විදිහට තමයි අපිට කැටගරයිස් කරන්න පුළුවන් වෙන්නේ. ඉතින් මේ බජට් ඩිවයිසස් වල මොනවද තියෙන ෆීචර්ස් සහ මේ වගේ මිල ගණන් මම මේ වීඩියෝ එකේදී කතා කරන්න බලාපොරොත්තු වෙනවා. පළවෙනිටම මම කතා කරනවා Samsung සමාගමේ M01 Core කියන ෆෝන් එක ගැන. ඉතින් ඕගොල්ලෝ දැනටමත් දන්නවා ඇති මේ ෆෝන් එක 2020 ජූලි මාසයේ තමයි රිලීස් වුනේ. ඉතින් දැනටත් ඕගොල්ලන්ට වෙළඳ පොලේ මිලදී ගැනීමේ හැකියාවක් තියෙනවා. ඉතින් මේ ෆෝන් එකේ variants දෙකක් එනවා. ඒ තමයි 1GB RAM එකක් එක්ක 16GB storage option එක එන variant එකක් තියෙනවා. ඒ වගේම තමයි 2GB RAM එකක් එක්ක 32GB internal storage එකක් තියෙන variant එකක් එනවා. ඒ වගේ මිල ගණන් ගැන කතා කරොත් එහෙම ඔයගලන්ට 16GB storage එකක් තියෙන version එක ලංකාවේ මුදලින් රුපියල් 14990කට මිලදී ගන්න පුළුවන්. ඒ වගේම තමයි 32GB storage එකක් තියෙන version එක ඔයගලන්ට 16490ක් වෙනි මුදලකට මිලදී ගන්න පුළුවන්. දැන් අපි කතා කරමු මේ ෆෝන් එකේ මොනවද තියෙන specifications සහ ඔගොල්ලෝ මේ ෆෝන් එක ගන්නකොට ඔයගලන්ට මොනවද ලැබෙන්නේ කියන එක ගැන. ඉතින් මේ ෆෝන් එකේ අපි ස්පෙસિෆිකේෂන් ගැන කතා කරනකොට ඔයගලන්ට ඩිස්ප්ලේ එක ගැන කතා කරොත් 5.3 inch IPS පැනල් එකක් තමයි ලැබෙන්නේ. ඒ වගේම තමයි මේකේ ස්ක්‍රීන් රෙසලූෂන් එක ගත්තොත් එම 720යි 1480යි තමයි ඔයගලන්ට බලා ගන්න පුළුවන්කමක් තියෙන්නේ. ඒ වගේම මේකේ පික්සල් ඩෙන්සිටි එක විදිහට ඔයගලන්ට 311ක් පික්සල් ඔයගලන්ට බලා ගන්න පුළුවන්. ඉතින් පික්සල් ඩෙන්සිටි එක ගැන කතා කරපුවාම මේ බජට් රේන්ජ් එකේ ෆෝන් එකක් වෙලත් මේක ටිකක් හොඳ පික්සල් ඩෙන්සිටි එකක් තියෙනවා කියලා අපිට කියන්න පුළුවන්. මොකද ඔයගොල්ලෝ දන්නවා දැන් පික්සල් ඩෙන්සිටි එක වැඩි වෙන්න තමයි ඔයගොල්ලන්ගේ ස්ක්‍රීන් එකේ තියෙන පික්චර්ස් එහෙම ගොඩක් ෂාප් විදිහට ඔයගොල්ලන්ට ක්ලියර් විදිහට බලා ගන්න පුළුවන්කමක් තියෙනවා. ඉතින් මේ පික්සල් ඩෙන්සිටි එක 311ක් කියන්නේ මේ බජට් රේන්ජ් එකේ තියෙන ඩිවයිස් එකක් විදිහට ගොඩක්ම හොඳ ඔප්ෂන් එකක් කියලා අපිට කියන්න පුළුවන්. මේකේ chipset එක ගැන කතා කරොත් එහෙම මේකට 28 nanometer MediaTek chipset එකක් තමයි තියෙන්නේ. ඒ වගේම 1.5 GHz quad core CPU එකක් තමයි මේකට තියෙන්නේ. ඒ වගේම තමයි අපි මේකේ කැමරා එක ගැන කතා කරොත් එහෙම මේකේ primary කැමරා එක 8 megapixel aperture 2.2 කැමරා එකක් තමයි තියෙන්නේ. ඒ වගේම තමයි මේකේ front කැමරා එක 5 megapixel කැමරා එකක් මේකට ලැබෙනවා. ඉතින් මේකේ video features ගැන කතා කරොත් එහෙම මේකට full HD video recording පහසුකමක් ලැබෙනවා. මේ Samsung M01 Core කියන ෆෝන් එකේ build quality එක ගැන අපි කතා කරොත් එහෙම මේකේ බෑක් එක ප්ලාස්ටික් වලින් තමයි නිර්මාණය කරලා තියෙන්නේ. ඒ වගේම තමයි ඔයගොල්ලන්ට මේකේ බැටරිය වෙනම රිමූව් කරන්න විදිහක් නැහැ. ඉතින් non-removable 3000 mAh බැටරි එකකුත් තමයි මේකට ලැබිලා තියෙන්නේ. මේ software version එක ගැන කතා කරොත් එහෙනම් මේකට Android 10 Go කියන version එක තමයි ලැබිලා තියෙන්නේ. ඉතින් ඔයගොල්ලෝ දැනටමත් දන්නවා ඇති Go version එක ඇවිල්ලා ටිකක් light weight ඒක මේ software එකක්. මොකද දැන් මේවයි ඇත්තටම බජට් ෆෝන්ස් මේවා බජට් රේන්ජ් කියන්නේ වගේ RAM එක මේ storage මේ දේවල් ගොඩක් අඩුයි. ඒ නිසා තමයි light weight විදිහට නිර්මාණය කරලා තියෙන්නේ. මේ Samsung M01 Core කියන ෆෝන් එක මිලදී ගන්නකොට ඇත්තටම ඔයගොල්ලන්ට headset එකක් back cover එකක් නම් ඔයගොල්ලන්ට බලා ගන්න හැකියාවක් නැහැ. ඉතින් මේකේ charge එක තමයි ඔයගොල්ලන්ට බලා ගන්න පුළුවන්කමක් තියෙන්නේ. ඊළඟට අපි කතා කරනවා HUAWEI සමාගමේ රුපියල් 20000ට අඩු බජට් ෆෝන් එකක් ගැන. ඉතින් ඒ තමයි HUAWEI Y5P කියන ෆෝන් එක. මේ ෆෝන් එකක් 2020 මැයි මාසේ තමයි රිලීස් කරලා තියෙන්නේ. ඉතින් දැනටමත් වෙළඳ පොලේ ඔයගොල්ලන්ට මිලදී ගැනීමේ හැකියාවක් තියෙනවා. ඉතින් 2021 වුණත් තාමත් මේ ෆෝන් එක මිලදී ගන්න ඔයගොල්ලන්ට පුළුවන්. මේකේ මිල ගණන් ගැන අපි කතා කරොත් එහෙම අපි කලින් කතා කරපු Samsung M01 Core කියන ෆෝන් එකේ අපි variants දෙකක් ගැන කතා කරා. නමුත් මේකේ ඇත්තටම එක variant එකයි තියෙන්නේ. ඒ variant එක තමයි 2GB RAM එකක් එක්ක 32GB storage එකක් එන version එක. ඉතින් මේ version එක ඔයගොල්ලන්ට ලංකාවේ මුදලින් 16500ක් 17000ක් වගේ මිලකට මිලදී ගන්න පුළුවන්. දැන් අපි බලමු මේකේ specifications සහ මේ ඔයගොල්ලෝ මිලදී ගන්නකොට ඔයගොල්ලන්ට මොනවද මේ ෆෝන් එකත් එක්ක ලැබෙන්නේ කියන එක ගැන. ඉතින් අපි ඉස්සෙල්ලා මේ ෆෝන් එකේ display එක ගැන කතා කරොත් එහෙම මේකට 5.45 inches IPS LCD panel එකක් තමයි ලැබෙන්නේ. ඒ වගේම තමයි මේකේ display resolution එක විදිහට 720 1440 විදිහට අපිට resolution එක බලා ගන්න පුළුවන්. ඒ වගේම තමයි මේකේ pixel density එක ගැන ගත්තොත් එහෙම මේකේ pixel density එක 295ක් වෙනවා. මේ ෆෝන් එකේ chipset එක ගැන කතා කරොත් මේකට 12 nanometer MediaTek Helio P22 කියන chipset එක තමයි ලැබිලා තියෙන්නේ. ඒ වගේම තමයි මේකේ CPU එක Cortex A53 octa-core CPU එකක් තමයි තියෙන්නේ. මේ ෆෝන් එකෙත් ඔයගලන්ට internal storage එක වැඩි කර ගන්න පුළුවන් මේකේ තියෙන dedicated micro SD slot එක හරහා. මේ ෆෝන් එකේ කැමරා එක ගැන කතා කරොත් මේකට 8 megapixel aperture 2.0 කැමරා එකක් තමයි ලැබෙන්නේ.
ඉතින් මම කලින් කතා කරපු ෆෝන් එක Samsung M01 Core කියන ෆෝන් එකේ කැමරා එකට ඔයගොල්ලන්ට 8 megapixel aperture 2.2 කැමරා එකක් තමයි ලැබුණේ. ඉතින් ඔයගොල්ලෝ දන්නවා මේ aperture value එක අඩු වෙන්න ඔයගොල්ලන්ට ගොඩක් low light performance ගන්න පුළුවන් කියලා. මේකේ front camera එක ගැන කතා කරොත් එහෙම ඔයගොල්ලන්ට 5 megapixel කැමරා එකක් ලැබෙනවා ඔයගොල්ලන්ට selfies වගේ දේවල් capture කරන්න. ඉතින් මේකේ video features ගැන අපි කතා කරොත් මේකට full HD video recording පහසුකමක් ලැබෙනවා. මේ ෆෝන් එකේ battery එක ගැන කතා කරොත් මේකට milliampere 3020ක battery එකක් ලැබෙනවා. ඉතින් අපි කලින් කතා කරපු ෆෝන් එකේ milliampere 3000ක battery එකක් තිබ්බේ. ඒ වගේම තමයි මේ ෆෝන් එකෙත් ඔයගොල්ලන්ට බැටරි එක අයින් කරන්න ඔයගොල්ලන්ට රිමූව් කරන්න බෑ non removable බැටරි එකක් තමයි ලැබෙන්නේ. ඒ වගේම තමයි Samsung M01 Core ෆෝන් එක මිලදී ගන්නකොට ඔයගොල්ලන්ට ලැබුණේ නැති සමහර දේවල් මේ ෆෝන් එක මිලදී ගන්නකොට හම්බ වෙනවා. ඉතින් ඒ තමයි ඔයගොල්ලන්ට මේකෙදි headset එකක් normal headset එකක් ලැබෙනවා. ඒත් එක්කම ඔයගොල්ලන්ට silicon back cover එකකුත් ලැබෙනවා. ඉතින් ඊට අමතරව ඔයගොල්ලන්ට charger එක data cable එක මේ වගේ දේවලුත් මේ ෆෝන් එක මිලදී ගන්නකොට ලැබෙනවා. මේකේ software version එක ගැන කතා කරොත් මේකටත් Android 10 Go version එක තමයි ලැබෙන්නේ. කලිනුත් මම කතා කරා Go version එක කියන්නේ light version එකක්. ඉතින් මේ ෆෝන් එකටත් ඒ version එක ඇවිල්ලා තියෙනවා. දැන් අපි කතා කරනවා budget range එකේ ඔයගොල්ලන්ට ගන්න පුළුවන් Nokia phones මොනවද කියලා. මේ budget range එකේ Nokia phones ගැන කතා කරනකොට මම ඉස්සල්ලාම Nokia C1 Plus කියන ෆෝන් එක ගැන කතා කරනවා. මේ ෆෝන් එක රිලීස් වෙන්නේ 2020 දෙසැම්බර් මාසයේ. ඉතින් මේ දිනවල ඔයගොල්ලන්ට මේක මිලදී ගැනීමේ හැකියාවක් තියෙනවා. මේ ෆෝන් එක 1GB RAM එකක් එක 16GB storage version එකක් තමයි එන්නේ. ඉතින් ඔයගොල්ලන්ට මේක ලංකාවෙන් රුපියල් 14000ක් වැනි මුදලකට මිලදී ගන්න හැකියාවක් තියෙනවා. දැන් අපි බලමු මේකේ specifications සහ මේ ඔයගොල්ලෝ මිලදී ගන්නකොට ඔයගොල්ලන්ට මොනවද මේ ෆෝන් එකත් එක්ක ලැබෙන්නේ කියන එක ගැන. මේකේ display එක ගැන කතා කරපුවම මේකටත් 5.45 inch IPS LCD panel එකක් තමයි ලැබෙන්නේ. ඒ වගේම මේකේ display resolution එක ගැන කතා කරොත් මේකට 480යි 960යි resolution එකක් තමයි ලැබිලා තියෙන්නේ. ඉතින් pixel density එක ගැන අපි කතා කරත් මේ ෆෝන් එක 197ක pixel density එකක් තමයි මේකෙත් තියෙන්නේ. ඉතින් ඔයගොල්ලෝ display එක ගැන ගොඩාක්ම හිතනවා නම් ඔයගොල්ලෝ සලකලා බලන්න ඕනේ display resolution එක ඔයගොල්ලන්ට කොහොමද ඕනේ. ඒ වගේම pixel density එක මේක ඇතිද? මේ දේවල් පොඩ්ඩක් හිතලා බලන්න ඕනේ. මොකද display quality එක ඔයගොල්ලෝ ගොඩක් බලාපොරොත්තු වෙනවා නම් budget phone එකකින්. ඉතින් budget phone එකක් වුණත් ඔයගොල්ලෝ බලන්න ඔයගොල්ලන්ට අවශ්‍ය මොනවද ඔයගොල්ලෝ වැඩියෙන්ම කැමති features මොනවද කියලා කැමරා එකට වෙන්න පුළුවන් display එකට වෙන්න පුළුවන්. ඉතින් මේ දේවල් ගැන හිතලා තමයි ඔයගොල්ලෝ phone එකක් තෝරගන්න ඕනේ. ඔයගොල්ලන්ට ගන්න පුළුවන් අතේ තියෙන මුදලත් එක්ක. මේ phone එකේ CPU ගැන කතා කරොත් අපිට 1.4 GHz quad core CPU එකක් තමයි ලැබෙන්නේ. ඉතින් කලින් phones දෙක වගේම තමයි මේකටත් ඔයගොල්ලන්ට memory expand කරගන්න ඕන නම් 16GB වලට වඩා ඔයගොල්ලන්ට memory එක expand කරගන්න ඕන නම් ඔයගොල්ලන්ට පුළුවන් ෆෝන් එකේ තියෙන dedicated micro SD slot එකට ඔයගොල්ලන්ගේ SD card එකක් දාලා expand කරගන්න. මේ ෆෝන් එකේ කැමරා එක ගැන කතා කරොත් ඔයගොල්ලන්ට ප්‍රධාන වශයෙන් primary කැමරා එක ඔයගොල්ලන්ට 5 megapixel කැමරා එකක් තමයි බලා ගන්න පුළුවන්කමක් තියෙන්නේ. ඒ වගේම තමයි front කැමරා එකත් ඔයගොල්ලන්ට 5 megapixel කැමරා එකක් තමයි ලැබෙන්නේ. ඒ වගේම අපි video features ගැන කතා කරපුවාම මේකෙත් 720p video recording තමයි ඔයගොල්ලන්ට ලැබෙන්නේ. මේ ෆෝන් එකෙත් අපි battery capacity එක ගත්තොත් එහෙම milliampere 2500ක battery එකක් තමයි ලැබෙන්නේ. ඉතින් මේකත් ඔයගොල්ලන්ට remove කරන්න පුළුවන් removable battery එකක් තමයි ලැබෙන්නේ. ඒ වගේම තමයි මේකේ software version එක ගැන කතා කරොත් කලින් කිව්වා වගේම තමයි Android 10 Go කියන version එක තමයි මේ ෆෝන් එකෙත් ඔයගොල්ලන්ට බලා ගන්න පුළුවන්කමක් තියෙන්නේ. මේ ෆෝන් එක මිලදී ගන්නකොට ඔයගොල්ලන්ට charger එක headset එක සහ data cable එක ලැබෙනවා. දැන් අපි කතා කරනවා Nokia C2 කියන ෆෝන් එක ගැන. දැන්ට ලංකාවේ මුදලින් ඔයගොල්ලන්ට රුපියල් 15000කට වගේ මේ ෆෝන් එක මිලදී ගැනීමේ හැකියාවක් තියෙනවා. දැන් අපි බලමු මේ ෆෝන් එකේ ස්පෙસિෆිකේෂන්ස් සහ ඔයගොල්ලන්ට මේක ෆෝන් එක මිලදී ගන්නකොට මොනවද ලැබෙන්නේ කියන එක ගැන. මේ ෆෝන් එකේ අපි ඉස්සෙල්ලාම ඩිස්ප්ලේ එක ගැන කතා කරොත් ඔයගොල්ලන්ට 5.7 inch IPS LCD panel එකක් තමයි ලැබෙන්නේ. මේ ෆෝන් එකේ ඩිස්ප්ලේ resolution එක ගැන කතා කරොත් ඔයගොල්ලන්ට 720x1440 කියන අගෙන් තමයි බලා ගන්න පුළුවන්කමක් තියෙන්නේ. ඒ වගේම තමයි මේකේ pixel density එක 282ක් කියලා තමයි මේගොල්ලෝ දක්වලා තියෙන්නේ. මේ ෆෝන් එකේ chipset එක ගැන කතා කරොත් ඔයගොල්ලන්ට 28 nanometer quad core 1.4 GHz chipset එකක් තමයි ලැබෙන්නේ. මේ ෆෝන් එකෙත් ඔයගොල්ලන්ට internal storage එක වැඩි කරගන්න පුළුවන් මේකේ තියෙන dedicated micro SD slot එක හරහා. මේකේ කැමරා එක ගැන කතා කරොත් මේකටත් 5 megapixel primary camera එකක් ලැබෙනවා. ඒ වගේම තමයි 5 megapixel front camera එකක් ලැබෙනවා. ඒ වගේම අපි video features ගැන කතා කරපුවාම මේකෙත් 720p video recording තමයි ඔයගොල්ලන්ට ලැබෙන්නේ. කලින් අපි කතා කරා Nokia C1 Plus කියන ෆෝන් එක ගැන. ඉතින් ඒකේ බැටරි එක තිබ්බේ milliampere 2500ක් විදියට. නමුත් ඔයගොල්ලන්ට මේ Nokia C2 ෆෝන් එක ගත්තොත් ඔයගොල්ලන්ට milliampere 2800ක බැටරි එකක් ලැබෙනවා. මේ ෆෝන් එකෙත් මේ බැටරි එක removable විදිහට තමයි නිර්මාණය කරලා තියෙන්නේ. ඉතින් මේ Nokia C2 කියන ෆෝන් එකෙත් ඔයගොල්ලන්ට charger එක, headset එක, data cable එක වගේ දේවල් ඔයගොල්ලන්ට ෆෝන් එක මිලදී ගන්නකොට හම්බ වෙනවා. ඊළඟට අපි කතා කරමු මේ බ්‍රෑන්ඩ්ස් තුනට අමතරව ගොඩක් දෙනෙක් ගන්න කැමති Xiaomi ගැන. ඉතින් Xiaomi වල ඔයගොල්ලන්ට
Redmi 9A කියන ෆෝන් එක රුපියල් 17900ක් වැනි මුදලකට මිලදී ගැනීමේ හැකියාවක් තියෙනවා. ඉතින් මේ ෆෝන් එකෙත් ඔයගලන්ට 2GB RAM එකක් සහ 32GB internal storage එකක් ලැබෙනවා. මේක ඩිස්ප්ලේ එක ගැන කතා කරොත් එහෙනම් මේකට 6.53 inches IPS panel එකක් තමයි ලැබෙන්නේ. ඒ වගේම තමයි ඔයගලන්ට මේ ෆෝන් එකේ resolution එක ගැන කතා කරොත් එහෙම 720x1600 කියන එකෙන් තමයි ඔයගලන්ට බලා ගන්න පුළුවන්කමක් තියෙන්නේ. ඒ වගේම මේකේ pixel density එක 262ක් විදිහට තමයි දක්වලා තියෙන්නේ. මේ ෆෝන් එකේ ඩිස්ප්ලේ එකේ තව විශේෂත්වයක් තියෙනවා. ඒ තමයි ඔයගලන්ට nits 400ක brightness එකක් තියෙන ඩිස්ප්ලේ එකක් තමයි ඔයගලන්ට ලැබෙන්නේ. ඉතින් ඔයගොල්ලෝ outdoor වගේ ෆෝන් එක use කරද්දී ඔයගලන්ට හොඳ brightness එකක් දෙන්න මේ ෆෝන් එකට හැකියාවක් තියෙනවා. මේ ෆෝන් එකේ chipset එක ගැන කතා කරොත් එහෙනම් මේකට 12 nanometer MediaTek Helio G25 කියන chipset එක ලැබෙනවා. ඒ වගේම තමයි මේකේ CPU එක විදිහට ඔයගලන්ට Cortex A53 octa-core CPU එකක් ලැබෙනවා. කලින් කතා කරපු ෆෝන්ස් වගේම තමයි මේ ෆෝන් එකෙත් ඔයගලන්ට internal storage එක වැඩි කරගන්න මේකේ dedicated microSD slot එක භාවිතා කරන්න පුළුවන්. මේ ෆෝන් එකේ camera module එක ගැන කතා කරොත් එහෙනම් මේකට 13 megapixel aperture 2.2 primary shooter එකක් ඔයගලන්ට ලැබෙනවා. ඒ වගේම තමයි ඔයගලන්ට ලස්සනට selfies capture කරන්න 5 megapixel camera එකකුත් මේකට front camera එක විදිහට ලැබෙනවා. මේකෙත් අපි video features ගැන කතා කරපුවාම මේකෙත් full HD 1080p video recording පහසුකම ලැබෙනවා. මේ ෆෝන් එකේ battery එක ගැන කතා කරොත් ඇත්තටම කලින් කතා කරපු phones වලට වඩා මේ ෆෝන් එකේ battery එක ගොඩක් හොඳයි. මම එහෙම කියන්නේ මොකද මේකට 5000 mAh battery එකක් ලැබෙනවා. ඒත් එක්කම තමයි ඔයගලන්ට මේකේ 10 watt fast charging පහසුකමක් ලැබෙනවා. ඒත් එක්කම මේ බැටරි එක ඔයගලන්ට රිමූව් කරන්න පහසුකමක් නැහැ. ඉතින් non removable බැටරි එකක් තමයි මේකේ තියෙන්නේ. ඔයගොල්ලෝ මේ ෆෝන් එක මිලදී ගන්නකොට ඔයගලන්ට 10 watt fast charging adapter එකක් සහ cable එකක් ලැබෙනවා. නමුත් ඔයගලන්ට headset එකක් හෝ back cover එකක් නම් ලැබෙන්නේ නැහැ. දැන් අපි කතා කරමු Redmi 9C කියන ෆෝන් එක ගැන. මේ ෆෝන් එකත් ඇත්තටම 2020 ජූනි මාසේ තමයි රිලීස් වුනේ. ඉතින් ඔයගලන්ට කලින් ෆෝන්ස් වල වගේ 2GB RAM එකක් සහ 32GB memory එකක් එක්ක මේ ෆෝන් එක රුපියල් 19900කට වගේ මුලකට මිලදී ගැනීමේ හැකියාවක් තියෙනවා. මේ ෆෝන් එකේ ඩිස්ප්ලේ එක ගැන කතා කරොත් මේකට 6.53 inches IPS panel එකක් ලැබෙනවා. ඒ වගේම තමයි Redmi 9C කියන ෆෝන් එකෙත් Redmi 9A කියන ෆෝන් එකෙත් එකම ප්‍රමාණයේ resolution එකක් තමයි බලා ගන්න පුළුවන් වෙන්නේ. ඒ තමයි 720x1600 කියන resolution එක. Redmi 9A කියන ෆෝන් එකෙත් ඔයගලන්ට මේකේ brightness එක 400 nits brightness එකක් ලැබුණා. ඒ වගේම තමයි pixel density එකත් 262ක් විදිහට ආගයක් දක්වලා තිබ්බා. ඉතින් මේ phones දෙකේම display එක ගත්තොත් ගොඩක් දුරට එක සමාන features තමයි ඔයගලන්ට ලැබෙන්නේ. මේ ෆෝන් එකේ chipset එක ගැන කතා කරොත් ඇත්තටම මේ ෆෝන් එකට ලැබෙනවා 12 nanometer MediaTek Helio G35 කියන chipset එක. ඇත්තටම අපි කලින් කතා කරපු Redmi 9A කියන ෆෝන් එකේ තිබ්බේ Helio G25 කියන chipset එක. නමුත් මේකට G35 කියන chipset එක ලැබිලා තියෙනවා. ඒ වගේම තමයි මේක 12 nanometer architecture එකෙන් තමයි මේගොල්ලෝ නිර්මාණය කරලා තියෙන්නේ. ඇත්තටම මේකේ performance එක ගොඩක් හොඳ chipset එකක්. මේ ෆෝන් එකේ camera modules ගැන කතා කරොත් ඔයගලන්ට triple camera setup එකක් බලා ගන්න පුළුවන්. ඉතින් මේ ෆෝන් එකේ primary camera එක විදිහට 30 megapixel camera එකක් ලැබෙනවා. ඒත් එක්කම 2 megapixel depth sensor එකක් ලැබෙනවා. ඒත් එක්කම 2 megapixel අපිට macro lens එකකුත් මේ macro camera එකකුත් මේකෙදි ලැබෙනවා. ඉතින් video features ගැන කතා කරනකොට මේ ෆෝන් එකෙත් ඔයගලන්ට full HD 1080p video resolution එකෙන් ඔයගලන්ට videos capture කිරීමේ පහසුකමක් ලැබෙනවා. මේ Redmi 9C කියන ෆෝන් එකේ ඔයගලන්ට තව විශේෂ දෙයක් බලා ගන්න පුළුවන්. ඒ තමයි මේ ෆෝන් එකේදී ඔයගලන්ට fingerprint පහසුකමක් ලැබෙනවා. අපි Redmi 9A ෆෝන් එකේ බැටරි එක ගැන කලින් කතා කරා. ඒ තමයි 5000 mAh බැටරි එකක් ලැබෙනවා. Redmi 9C කියන මේ ෆෝන් එකටත් ඔයගලන්ට 5000 mAh බැටරි එකක් ලැබෙනවා. ඒත් එක්කම තමයි Redmi 9A කියන ෆෝන් එක වගේම ඔයගලන්ට 10 watt fast charging පහසුකමක් ලැබෙනවා. ඒත් එක්කම ඔයගලන්ට මේ ෆෝන් එක මිලදී ගන්නකොට 10 watt fast charging adapter එක සහ micro USB cable එක ලැබෙනවා. නමුත් ඔයගලන්ට headset එකක් හෝ back cover එකක් මේ ෆෝන් එක මිලදී ගැනීමත් එක්ක ලැබෙන්නේ නැහැ. දැන් අපි කතා කරන්නේ ලංකාවට මෑත කාලයේදී හඳුන්වා දුන්න ෆෝන් brand එක budget ෆෝන් එකක් ගැන. ඒ තමයි REALME C11 කියන ෆෝන් එක. මේ ෆෝන් එකත් ඔයගලන්ට 2GB RAM එකක් එක්ක 32GB internal storage තියෙන version එක ඔයගලන්ට ලංකාවේ රුපියල් 19900ක් වෙනි මුදලකට මිලදී ගැනීමේ හැකියාවක් තියෙනවා. අපි දැන් මේ ෆෝන් එකේ display එක ගැන කතා කරමු. ඉතින් මේකටත් 6.5 inches IPS LCD panel එකක් තමයි ලැබෙන්නේ. ඒ වගේම මේකේ display resolution එක විදිහට 720x1560 විදිහට අපිට දක්වන්න පුළුවන්. ඒ වගේම මේ ෆෝන් එකේ pixel density එක විදිහට pixels 264ක් අපිට දක්වන්න පුළුවන්. දැන් අපි කතා කරමු මේකේ chipset එක ගැන. අතරම මේ ෆෝන් එකටත්
12 nanometer Helio G35 කියන chipset එක ලැබිලා තියෙනවා. ඇත්තටම ඉතින් performance අතින් ටිකක් හොඳ chipset එකක් මේ price range එකට යන. ඉතින් මේ phone එකත් ඉතින් ඇත්තටම performance අතින් ගොඩක් හොඳ phone එකක් විදිහට අපිට හඳුන්වා දෙන්න පුළුවන් මේ budget range එකේ devices වලින්. ඒ වගේම තමයි මේකෙත් dedicated micro SD slot එකක් තියෙනවා. ඔයගලන්ට ඔයගලන්ගේ memory එක expand කරගැනීමේ හැකියාවකුත් ලැබෙනවා. camera modules ගැන කතා කරොත් ඔයගලන්ට 13 megapixel primary camera එකක් ලැබෙනවා. ඒ දෙකම 2 megapixel depth sensor එකකුත් ලැබෙනවා. මේ ෆෝන් එකේ ෆ්‍රන්ට් කැමරා එක ගැන කතා කරොත් ඔයගලන්ට 5 megapixel කැමරා එකකුත් ලැබෙනවා. මේ ෆෝන් එකේ වීඩියෝ කැප්චරින් ෆීචර්ස් ගැන කතා කරොත් මේකෙත් full HD recording ඔයගලන්ට ලැබෙනවා. අපි කලින් කතා කරපු Redmi ෆෝන් එක වගේම තමයි මේ ෆෝන් එකටත් 5000 mAh non removable battery එකක් ලැබෙනවා. ඒත් එක්කම 10 watt fast charging පහසුකමක් ලැබෙනවා. නමුත් අපි කලින් කතා කරපු Redmi 9C කියන ෆෝන් එකත් එක්ක අපි බලනකොට මේකේ fingerprint පහසුකම නම් මේගොල්ලෝ දීලා නැහැ. මේකේ software version එක ගැන කතා කරොත් මේකට Android 10 කියන version එක ලැබිලා තිනවා. ඒත් එක්කම REALME UI 1.0 කියන version එක මේකට ලැබෙනවා. මේ ෆෝන් එක මිලදී ගන්නකොටත් ඔයගලන්ට 10 watt fast charging adapter එක සහ ඔයගලන්ට කේබල් එක ලැබෙනවා. හෙඩ්සෙට් එකක් හෝ බෑක් කවර් එකක් ඔයගලන්ට ලැබෙන්නේ නැහැ. ඉතින් ඔයගලන්ට මෙන්න මේ chart එකෙන් බලා ගන්න පුළුවන් අද දවසේ අපි කතා කරපු phones මොනවද මේ 2021 ඔයගලන්ට මිලදී ගැනීමට තියෙන budget phones සහ මේ වගේ prices ඔයගලන්ට මේවයි තියෙන key features ඔයගලන්ට බලා ගැනීමේ හැකියාවක් තියෙනවා. ඉතින් ඔයගොල්ලෝ තීරණය කරන්න ඔයගලන්ගේ අතේ තියෙන මුදලට මොකක්ද ගන්න පුළුවන් හොඳම features තියෙන phone එක කියලා. ඉතින් අද වීඩියෝ එකෙන් අපි කතා කරා රුපියල් 20000ට අඩුවෙන් ඔයගලන්ට මොනවද ගන්න තියෙන හොඳම budget phones මොනවද කියන එක ගැන. ඒ වගේම තමයි මම මේවයි දාලා තියෙන prices ඇත්තටම කාලයත් එක්ක වෙනස් වෙන්න පුළුවන්. ඒ වගේම මේ models නැති වෙන්න පුළුවන් ඉස්සරහට අලුත් models එන්න පුළුවන්. ඒ නිසා ඔයගොල්ලෝ phone එකක් මිලදී ගන්නකොට මේ මිල ගණන් පිළිබඳව වැඩි සැලකිල්ලක් අනිවාර්යෙන් දක්වන්න ඕනේ. ඉතින් මේ වගේ වීඩියෝස් ඔයගලන්ට දිගටම නරඹන්න අපේ channel එකත් එක්ක එකතු වෙන්න කියලා ආරාධනා කරනවා. ඉතින් ඔයගලන්ට පුළුවන් අපේ channel එක subscribe කරන්න සහ bell icon එක click කරන්න. තවත් මේ වගේ වීඩියෝ එකකින් හම්බ වෙමු. එතකන් ඔයගලන්ට සුබ දවසක්.